බොයිස්, ඉතින් ඔයාලට අදත් ගෙනහලා තියෙන්නේ පිස්සු පදු වෙන සුපිරිම සුපිරි වීඩියෝ එකක්. ඉතින් යාළුවේ වීඩියෝ එකත් එක්ක අන්තිම වෙනකන් රැඳී සිටින්න කියලා මතක් කරනවා. ඔයාලට අද ගෙනහලා තියෙන්නේ අප්කමින් වීඩියෝත් එක්ක. ඉතින් යාළුවේ සින්දුවක් දාලා තියෙන්නේ ගැම්මට. ඉතින් යාළුවනේ වීඩියෝ එකත් එක්ක අන්තිම වෙනකන් එකතු වෙලා ඉන්න ගැම්මට. යාළුවෝ උඹලට අද ගෙනහලා තියෙන්නේ සුපිරිම සුපිරි අපේ සර්වර් වලට එන්න තියෙන ෆ්‍රී දෙන දෙයක්. ඉතින් යාළුවේ ඔයාලට මෙන්න මේ කිට් එක ගන්න පුළුවන් ෆ්‍රී අනිවාර්යෙන්ම. සුපිරිම සුපිරි කිට් එකක් යාළුවේ. මං නම් මේකට කලිසමට විතරයි කැමති සුපිරි කිට් එක යාළුවේ. ඊජිප්තු එකට තමයි යාළුවේ මේ කිට් එක දෙන්නේ. අනිවාර්යෙන්ම ගන්න කියලා මතක් කරනවා. මම මේ වීඩියෝ එක ටක් ගාලා නැති ගන්න තමයි යන්නේ. ඉතින් යාළුවේ මෙන්න මේ ගන් ස්කින් එකක් දෙනවා අපිට. අපිට ෆ්‍රී දෙන ඒවා ගන්න නැතුව ඉන්න එපා යාළුවේ. සුපිරිම ගන් ස්කින් එකක් කියන්න පුළුවන්. මේකේ රීලෝඩ් ස්පීඩ් හොඳ රීලෝඩ් ස්පීඩ් තියෙන යාළුවේ. ඉතින් යාළුවේ අනිවාර්යෙන්ම ගන් ස්කින් එක ගන්න කියලා මතක් කරනවා. ඉතින් යාළුවනේ අපිට වැලන්ටයින් එකට දෙන්න තිබ්බ තවත් සුපිරිම සුපිරි බඩු ටිකක් තියෙනවා. අපි ගිහිල්ලා ඒකත් බලලා එමු. බොයිස්, ඉතින් අපේ සර්වර් වලට එන්න තියෙන තවත් එකක් තමයි මෙන්න මේක. ඔයාලට යාළුවේ මෙන්න මේ ගන් ස්කින් එක එනවා. මෙන්න මේ ගන් ස්කින් එක රීලෝඩ් ස්පීඩ් එහෙම තියෙන එකක් යාළුවේ. අපේ පළවෙනි ගන් අපේ මේ ගන් එකට හම්බෙන පළවෙනි ගන් ස්කින් එක ගන්න කියලා මතක් කරනවා යාළුවේ. ඉතින් යාළුවනේ මෙන්න මේ බෑක් පැක් එකක් දෙනවා අපිට අනිවාර්යෙන්ම. ජෙම් නමයට ලෝභ වෙන්න එපා යාළුවේ. අනිවාර්යෙන්ම ගන්න කියලා මතක් කරනවා. ඉතින් යාළුවනේ ඉතින් යාළුවේ අදට මං වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ගැම්මටම චැනල් එක සබ්ස්ක්‍රයිබ් දාලා බෙල් අයිකන් එක දෝල් දාලා තියාගන්න මේ වගේ සුපිරිම සුපිරි පිස්සු පදින වීඩියෝ බලන්න. ඉතින් යාළුවනේ අනිවාර්යෙන්ම ඔයාලට මොන හරි ප්‍රැන්ක් වීඩියෝ එකක් එහෙම දැනගන්න ඕනේ නම් අනිවාර්යෙන්ම මේ ප්‍රැන්ක් වීඩියෝ එහෙම දාගන්න ඕන නම් ඔයාලා කියන්න තම්නේල් එහෙම එඩිට් මොකක් හරි එඩිට් කරගන්න තියෙනවා නම් මේ නම්බරේට කතා කරන්න යාළුවනේ අනිවාර්යෙන්ම. ඉතින් යාළුවනේ අදට මම ගිහිල්ලා එන්නම්. Gaming FFIT.